Anjekuan herenang asun pite do wede ini do wede ini indrele sin lovenang kini rasa do set sal sane set sal sane ai bovan yalwane setak shantiyak balaporottuen gæna shanti karma giyekin on adattawa punchi oyalage ruwandora wedasata hanata kalin satiyekedi man handunwala dunna sangeetha adhyaksha bahira kathika acharya Watertop Music Academy Visharada Daham Sri Madushanka Piris Guru Piyananwa ada wedisatahanata adaren gaurwen piligannawa Aibowan Guru Piyanani Aibowan Puthe E wagema ape Daham Guru Piyananange Guru Haruka medde igena ganna Sanuka Sitsara Malliwat adaren gaurwen piligannawa Aibowan Malli Aibowan E wagema keyboard wadane sandaha pamini Ashan Manoj Ayyavat adaren piligannawa. Aibowan Ayye. E wagema ape punchi yaluwama puduma karanna pamilla inna Sumangala Mama ada wedasatahanata adaren gaurawen piligannawa. Aibowan Sumangala Mame. Aibowan da. Daham Guru Piyanani ada ape ruwandora balana punchi yaluwanta idiripat karanna yana visheshange mokakda? Oh puthe. Dan me dawas wala attatama me Corona tattwe kata ape rata goduru vela tiyenne. Iting wenadatat wada me wenakota apita e wenuwen kapa wenna vela tiyena pramanaya wedi. Ekata hetu ettharama me dawasala vibhaga tiyenawa. Punchi yaluwanta vibhaga tibuna neda pahe shishyatwa vibhage tibuna. Iting egollot mewata peni sitinnat epai. Iting ewata yannat parissamata gihilla me dawasala me dewal karana eka gana ettatama api unanduwen womanawen ape arakshawa neda. Ape arakshawa tiyagena api hamadeema bohoma sanyamayen karagattot apita ඉදිරියට යන්නත් පුළුවන් අර මාරාන්තික මායාව මැඩගෙන නේද අපේ මොලේ කල්පනා කරලා අපි වැඩ කරොත් මං හිතනවා දරුවන්ට ගොඩක් දේවල් කරන්න පුළුවන් වෙයි කියලා අපේ පුංචි හිතවලට පුළුවන් ලොකු ශක්තියක් වෙන්න. ඉතින් මේ දේවල් එක්ක මම හිතුවා මෙන්න මෙහෙමයි පුතේ නූර්ති ගීත කියලා විශේෂයක් තියෙනවා. මගේ දුව අහලා ඇති. ඉතින් මේ රාමායනේ එන නූර්ති ගීත විශේෂයක් එකතු කරගෙන Rakinu Ishwara, me deviyanta tamai api namaskara karanne. Ishwara deviyanta kiyenawa api araksha karanna kiyala Rama, Sita, e wage Lakshmana me kaleeta yana welawaka. Hari? Iting e wage me welawawe apita ihalimma kiyanna tiyenne ape Gautama Budurajanan wahanseeta e wagema anith aagamwala inna shastrawarayanan wahanseelaata neida? Apiwa mokak karannada? ආරක්ෂා කරන්න කියලා නේ. ඉතින් එහෙම ආරක්ෂා කරන්න කියලා කියන්නේ ඇයි මේ? මේ තියෙන ඌවදුරෙන් අපිට අපි හැබැයි මෙහෙමයි. මේ ශාස්ත්‍රවරයාණන් වහන්සේලාට වැඳලා පුදලා තේවාවල් කරලා අර ඔබ මේ මගේ පුතා මුලින්ම කවියක් කිව්වා. මොකද්ද කිව්වේ? ශාන්ති කර්ම ගීයක්. ශාන්ති කර්ම ගීයක්. ඇයි ශාන්ති කර්ම ගීයක් අපි ගායනා කරන්නේ? සිතක් ශාන්තියක් බලාපොරොත්තු වෙන්න. අන්න හරි. සිතක් ශාන්තියක් බලාපොරොත්තු වෙන්න. ඉතින් ඒ සිතක් ශාන්තියක් බලාපොරොත්තු වෙන්න අපි ඒකම කිව්වහම හරිද? Nah ini api wisin api araksha wenna tona ne de dan deviyanta gihin kiyala mang hitanawa deviyanta gihin kiwwa kiyala dan oya gihila pooja wattiyak tiyala deviyan issaraha kiyenawa mata vibhageta ihalimma lakunu tikak labenna kiyala oya paadan karanne oyata puluwan ehema ehema labenawada lakunu ne ehenam ape punchi dula putala palaweniyatama hitanna one mokak karannada ape jeevithaye api aramunak kara yanna nan api mahansi wenna one utsaha karanna one e utsahaya tamai jayagrahanayata mula wenne iting e jayagrahanaya karanna nan man ara kiwwa wage noorthiyakin eda e rama
ලක්ෂ්මණ ඒ වගේම සීතා දේවිය වනගත වෙලා ඉල්ලුවා වගේ කැලේ දෙවියන්ගෙන් ආශිර්වාදයක් දැන් අපි ඉල්ලන ආශිර්වාදයක් මේක නූර්තියක් විදිහට තිබුණට ලෝකවාසී හැම දෙනාම මේ ඊශ්වර දෙවියන්ගේ ආශිර්වාදයෙන් නැත්නම් අපේ ගෞතම බුදුහාමුදුරන්ගේ ආශිර්වාදයෙන් සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ ආශිර්වාදයෙන් ඒ වගේම සියලුම ආගමික ශාස්ත්‍රඥයන් වහන්සේලාගේ ආශිර්වාදයෙන් රැක දෙන්න කියලා. ඉතින් අපි මේ නූර්ති ගීතය අහමු. හරි. අපි එහෙනම් මේ විශේෂාංගයේ රස විඳිමු. ස්තුතිවන්ත වෙනවා ස්තුති මල්ලි ඒ වගේම ඒ ගායනය පුරුදු පුහුණු කරපු දහම් ගුරු පියාණන්ටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා ස්තුති ගුරු පියාණනි අපි එහෙනම් යමුද සුමංගල මාමගේ මැජික් අංගයට සුමංගල මාමේ අපිට පෙන්වන්නකෝ සුමංගල මාමා අද අපිට ඉදිරිපත් කරන්න යන මැජික් අංගය මුල පුතාලට මම අද මුලින්ම මේ කාඩ් කොල දෙකකින් මැජික් එකක් පෙන්වන්න අදහස් කරන්නේ ගුරුවරයා පේනවා මෙතන G කොලයක් සහ 10 කොලයක් දෙකට කපලා තිනවා මෙහෙම භාගෙට භාගෙට දැන් මමගේ මැජික් එක මේකයි මෙහෙම මේ දෙක මාරු කරනවා මෙහෙම මාරු කරා දැන් මෙතන තියෙන ගුරුවරයා පැහැදිලිව පේනවා 10 G G 10 කියලා ඊට පස්සේ මම මෙහෙම මෙහෙම කරොත් එම ආයතේ කොල දෙක මේ පැත්තට හරියට සමාන වෙන විදිහට අවිලා තියෙනවා මම ආයෝකලන කරලා පෙන්නන්න මෙහෙම මාරු කරා දැන් ඔයගලන්ට පේනවා 10 G G 10 10 G जे दहाई पस मैं आई मेहम करनो मेहम करा मोगरण पेन मैं बता दहाई जे निवैर देवी दिए रस्सा खास से लाती एक पालनी मैजिक एक तिवेनी मैजिक एक मेक यानी मेहम मेक वैर करानी मेवी दिए रहा मैजिक एक मालंग तीनो की नो कार्ड देगा मैं कार्ड देकर तीनो पैंती हाथ रख සාමාන්‍යයෙන් තියෙන පැති දෙකයි නේ. නමුත් මේ කාඩ් එකේ තියෙනවා පැති හතර. මම මුලින් පැති හතර ඔබට පෙන්නන්නම්. පළවෙනි පැත්තේ 1යි. දෙවෙනි පැත්තේ 1යි 2යි 3යි 4යි 4ක් තියෙනවා. තුන්වෙනි පැත්තේ 1යි 2යි 3යි 3යි. හතරවෙනි පැත්තේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 6යි. මම ආයි පෙන්නන්නම්. 1යි 4යි 3යි
හයයි. දැන් මම දූල පුතාට මේක කියලා දෙන්නයි හදන්නේ. ඒ විදිහට තමයි මැජික් එක කියන්නේ. කියලා දෙන්නවා කියලා මම ඔබට කියනවා. දැන් මේ මැජික් එක කරන්න ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි කාඩ් එක සකස් කරගන්න සිද්ධ වෙන්නේ. දැන් එකයි කියලා පෙන්නකොට දූල පුතාල මේක අතින් වහගත්තා. මෙහෙම වහගත්තා. වහලා එකයි කියලා පෙන්නවා. ඇත්තට තියෙනවා දෙකක්. හතරයි කියලා පෙන්නන මේක අතින් වහගත්තා. වහලා 1 2 3 4 4ක් පෙන්නුවා ඇත්තට තියෙනවා 5ක්. සලකුණු 3ක් කියලා පෙන්නන කාඩ් එක නිකන් මෙහෙම අතින් වහගෙන 1 2 3 කියලා සලකුණු 3ක් පෙන්නුවා ඇත්තට තියෙන 2යි. 6යි කියලා පෙන්නන කාඩ් එක නිකන් අතින් වහගෙන 1 2 3 4 5 6යි. 6ක් පෙන්නුවා ඇත්තට තියෙන 5යි. එතකොට ඔබට පැති 4ක් පෙන්නන්න පුළුවන් 1 4 3 6යි. දැන් ඔබට පුළුවන් මේ වගේ කාඩ් එකක් අරන් මේ පැත්තට 5ක් කලවන්න මේ පැත්තට කීයක් දලවන්නේ 2ක්. එතකොට දුර පුතාල කියන්නේ මේ පැත්තේ 6ක් පෙන්නනකොට මේ පැත්තේ ඇත්තට කීයක් ඔබ බලනවද? 6ක් පෙන්නන්න නම් ඔබට ඇත්තට 6ක් තියෙන්න ඕනේ. එහෙම නේද? මේ පැත්ත 1 2 3 කියලා 3ක් පෙන්නනකොට ඇත්තට කීයක් තියෙනවද? 3ක් නෙමෙයි. මම ඔබට කිව්වා අත මෙහෙම නිකන් අතින් වහගන්න කියලා. මේ වගේ 6ක් කියලා පෙන්නනකොට කාඩ් එක නිකන් අතින් වහගන්න ඕනේ. සලකුණු 3ක් පෙන්නනවා නම් ඇත්තට ඔබට සලකුණු 3ක් තියෙනවනේ. මේ පැත්තේ සලකුණු 3ක් නම් මගේ පැත්තේ මේ පැත්තේ සලකුණු කීයක් තියෙනවද? ඔබ හිතන්නේ කීයක් කියද? කීයක් කියලාද? ඔබ හිතන්නේ මේ පැත්තේ සලකුණු 8ක් තියෙනවා. ඒ ඔබ අද දවසේ දෙවෙනි මැජික් එක. දැන් මම ඔබට තව මැජික් එකක් පෙන්වන්නයි හදන්නේ. මැජික් එකෙන් පාඩමක්. අපි පහුගිය සතියේ කතා කරා දූල පුතාලා මත්ද්‍රව්‍ය ගැන. මත්ද්‍රව්‍ය ගන්න මිනිස්සු බීමති. මොකද කරන්නේ? ඒ අබ්බැහි වෙන පුරුද්දට නැවත නැවත මත්ද්‍රව්‍ය ගන්න හොරකම් කරනවා. මනස විකෘති කරගෙන රණ්ඩු සරුවල් ඇති කර ගන්නවා. නොයෙකුත් විසමාචාර අපචාර. නොයෙකුත් සමාජ විරෝධී ක්‍රියා. මේ මත්ද්‍රව්‍ය වලින් සිදු කරන මේ වැරදි සියල්ල මේ මිනිස්සාට මොකද වෙන්නේ? එක දන්වැලක පුරුක් වගේ එකට එකතු වෙනවා. මත්ද්‍රව්‍ය නිසා සිදු කරන වැරදි සියල්ලම එක දන්වැලක පුරුක් වගේ එකට එකතු වෙලා මේ පුද්ගලයාට මොකද්ද මේ නිර්මාණය කරලා දීලා තියෙන්නේ? මේ නිර්මාණය කරලා දීලා තියෙන්නේ මොනවාද? මාංචු. මත්ද්‍රව්‍ය භාවිතා කරන්නෝ අරක්කු බොන්නෝ තමන්ගේ ජීවිතය යවන්නේ කොහටද? සිරගෙදරට මාංචු නිර්මාණය කරනවා. ශ්‍රී ලංකාවේ සිරගෙදර මා කිව්ව 95%ක් ඉන්නේ ඍජු හෝ වක්‍රව අරක්කු සහ මත්ද්‍රව්‍ය නිසා. ඒ නිසා මත්ද්‍රව්‍ය අරක්කු බෝතලේ සිගරට් එක මත්ද්‍රව්‍ය අතින් අල්ලන මිනිසුන් වහාම ගමන් කරන්නේ සිරගෙදර තුලට. ඔවුන්ගේ ජීවිත කාලෙම ඔවුන්ට සිරගෙවල් තුල ගත කරන්නට සිද්ධ වෙනවා. ඒ කියන්නේ ජීවිතේ අවසානය. මත්ද්‍රව්‍ය මායයයි කීවේ ඒකයි. මායයා කියන්නේ අභිවෘද්ධිය වනසා විපතේ හෙලන්නේ කවුද? ඔහු මායයා. එහෙනම් මත්ද්‍රව්‍ය කියන්නේ අභිවෘද්ධිය වනසා විපතේ හෙලන මායයා. එසේ නම් දුවල පුතාලා මත්ද්‍රව්‍ය වලින් වෙන විපත අවබෝධ කරගෙන මත්ද්‍රව්‍ය අපේ රටින් දුරින් දුරු කරලා දාලා සියලු ජනතාව සුවසේ සෞඛ්‍ය සම්පන්නව සාමකාමී පරිසරයක් තුළ ජීවත් කරවන්නට ඕන නම් මේ මතට තිත තියෙන මත්ද්‍රව්‍ය දුරින් දුරු කරලා ඒ වෙනුවෙන් අප කැප වෙලා රට සාමකාමී සෞභාග්‍යමත් දේශයක් බවට පත් කරන්නට අපි සැමගේම පුද්ගලික දායකත්වය ලබා දෙන්නට ඕනේ. ස්තුතියි සුමංගල මාමේ. අපි එහෙනම් දහම් ගුරු පියාණන් සමග කතා කරලිමු. දහම් ගුරු පියාණනි, අද අපේ පුංචි යාළුවන්ට ඉදිරිපත් කරන්න යන දෙවැනි විශේෂාංගය මොකක්ද? ඔව්. දැන් පුතේ ඉස්සෙල්ලා අපි මීට කලින් වැඩසටහනේ අපි ඇහුවා මේ සනුක පුතාගෙන් මේ ජනගී ටිකක් බෙරත් අපි යොදාගෙන නේද? එතකොට ඒවා අර මගේ දරුවෝ මං හිතන්නේ දන්නව ඇති තාලයක් තියන්න පුළුවන් සහ තාලයක් තියන්න බැරි ජනගී තියෙනවා. එතකොට තාලයක් තියන්න පුළුවන් ජනගී සහ තාලයක් තියන්න බැරි ජනගීත අතුරෙන් එදා අපි ගායනා කරේ තාලයක් තියන්න පුළුවන් ජනගීත. දැන් අද මේ වෙනසකටත් එක්ක මං උත්සාහ කරා සනුකට කියලා කියවන්න තාලයක් නැති, ඒ කියන්නේ මේ මෙහි ගීත වලට යන යම්කිසි වෘත්තියක් මත රඳා පවතින ජන ගී කොට්ටාසයක් තියෙනවනේ. අන්න ඒ ගීයකින් බඹර කැපීමේ කවි කියන කවියක් ගායනා කරන්න. ඇත්තටම කියනවා නම් බඹර කැපීමේ කවිවල මම පුංචි දෙයක් කියන්නම්. මේ ගොඩාක්ම ත්‍රාස්‍යජනක කතාවක් තමයි මේ ගැමි ගීය පිටිපස්සේ තියෙන්නේ. ඇත්තටම කියනවා නම් ඒක ලොකු දිග කතාවක්. ඉතින් ඒ කතාව අපි අහලම කියමු. අපි එහෙනම් ඒ විශේෂාංගයේ රස විඳිමු. අම්මා පල්ලා බමරුන් නැත
නැති කැලේ තියෙන මල් කාලා උන් රැකෙති අනුන් කරන ගොවි පලකට පාලු නැති බමර කපන අය නරකා බඹර කපන අය නරකා දියේ යති. මගේ පුතාලට ඒ අන්තිම පද්‍ය පන්තියෙන් තේරෙන්නේ නැති මොකක්ද මේ ගැන කියන්නේ කියලා. මේකට මං අර කිව්වනේ වස්තු බීජය වෙච්ච ගොඩක් දේවල් තියෙනවා. ඇත්තටම බඹර කපන්න යනවා කියන එක ලේසි වැඩක් නෙවෙයි. හැබැයි කරන්නේ පව් වැඩක්. මොකද්ද මේ බඹරු, මී මැස්සෝ මේ වද කඩලා අපි මී පැණි අරගෙන තමයි මේ වෘත්තියක් විදිහට විවිධ වූ වෘත්තීන් තියෙනවානේ වෘත්තියක් විදිහට මේ දේ කරන්නේ. ඉතින් පුංචි දුවදරුවන්ට තේරෙනවා ඇති අනුන් කරන කිසිම ගොවිපලකට හානි වෙලා නැහැ. හැබැයි බඹර කපන අය නරක ආදියේ යනවා. ඒකට හේතුව මොකක්ද දන්නවද? මේකේ කතාවක් තියෙනවා. ඇත්තටම මේ වැඩේට එක්කගෙන යන්නේ ඇවැස්ස මස්සිනාව. ඉතින් ඒ මස්සිනා තමයි උඩට ගිහිල්ලා ගලේ ඒ පල්ලෙහාට රූටන්න පල්ලෙහාට යන්න ලනුව දාලා උඩ අල්ලගෙන ඉන්නේ. හැබැයි මොකක් හරි ගෙදර කෝන්තරයක් හරි මොකක් හරි ප්‍රශ්නයක් තිබුණොත් අනිවාර්යෙන්ම අර ලනුව කපන්න පුළුවන්. සමහර වෙලාවට ඒ වගේ වෙච්ච සිද්ධීන් තියෙනවා. දැන් අද සමාජෙත් ඔය වගේ ලොකු ලොකු සිද්ධි තියෙනවනේ ඒ වගේ දේවල්. ඒ කාලෙත් බොහොම තමන්ට විශ්වාසවන්තම කෙනාව තමයි අරගෙන ගියේ. හැබැයි අර කරන පව්වලට සමහර වෙලාවට ওই විදිහට නරක ආදී යන්නත් පුළුවන් කියන අර කර්ම විපාකය කියන එක එන්න පුළුවන් කියන තැන ඒ කවිය අන්තර්ගත වෙලා තියෙනවා. දහම්ගුරු පියාණනි, අපිට බැරිද සනුක මල්ලිගේ කටහඬින්ම තව ජන ගීයක් රස විඳින්න? ඔව්. දැන් ඉස්සෙල්ලා අපි ඇත්තටම බඹර කැපීමේ කවියක් ගැනනේ ඇහුවේ. දැන් අපි අහන්න යන්නේ මේකත් ශෝක ජනක කතාවක් තියෙන්නේ. මේ පතල් හැරීමේ ක්‍රියාවලිය සම්බන්ධව දෙයක්. ඇත්තටම පතලක් කියලා කියන්නේ අරක ගලක් උඩ. මේක මේ පොළව යට. ඒකත් බොහොම භයානක කතාවක් ඒකේ තියෙන්නේ. ඒකේ තාත්තලා තමයි පිරිමි අය තමයි වැඩිපුරම යන්නේ. තරුණ පිරිස් තමයි වැඩිපුරම ඒවට යොදාගන්නේ. ඉතින් ඔය අර දෝනාව හරහා ඇතුළට ගිහාම ලොකු ජීවිතේ ලොකු දුකක් තියෙනවා. ඕවා සමහර වෙලාවට පස්තට්ටු කඩන් වැටිලා 100,000 ගාණක් මැරිලා තියෙනවා. ඒක ඇතුලේ තියෙන ගොඩක් දුක හිතෙන කතාවක්. ඉතින් ගෙදර දරුවෝ ඉන්නවනම් අඹුවෝ ඉන්නවනම් ඒ හැමෝම තමන්ගේ බිරිඳ කාවත් බලන්න යන්න විදිහක් නැහැ සති ගාණක් යනකම්. සමහර වෙලාවට දැන් අද නම් දුරකථන ඇමතුමක් හරි දෙන්න පුළුවන් කමක් තියෙනවනේ. සමහර වෙලාවට ඒවත් නැහැ. මොකද එහෙම පොළොව යටට අද කාලේ විදිහට සිග්නල් නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒ වුණාට ඒ කාලේ එහෙම කොහොමඩත් බෑ. හැබැයි හදවතේ තියෙච්ච ආදරය කියන්න හදවතේ තියෙච්ච දේවල් කියන්න කවිය යොදාගත්තා. දුක කියන එක යොදාගත්තා. තේරුණාද පුතේ? ඉතින් ඒක නිසා අපි විශ්වාස කරනවා ඒකෙන් ලොකු සමාජීය පණිවිඩයක් දෙනවා. අර කන්නේත් කරවලයි රටහාලේ බතට බොන්නේත් බොරදියයි පූර්ව එකල පවට යන්නේ කවදාද මෞපියෝ දකින්නට. හැබැයි ඒක නෙමෙයි මේ වෙන කවියක්. දුම්බර කන්ද පාමුල මිනි රන් පතලේ බැහැලා බඹ තිහක් කළු ගල සිදුරු කළේ බස්නාහිරට ගමන් කළේ විස්තර කියමි
රන් පතලේ ඒ ජනගී ගායනා කරපු සනුක මල්ලිට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ස්තුති මල්ලි. හරි. ඒ සනුක මල්ලි ගොඩක් ජයග්‍රහණ දිනලා තියෙනවා. අපි එහෙනම් ඒව බලමුද? බුද්ධ ශාසන හා ආගමික කටයුතු අමාත්‍යාංශය බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව සමස්ත ලංකා දහම් පාසල් සිසුන පුණතා ඇගැයීම 2014 බේරුවල උතුර ප්‍රාදේශීය ශාසන ආරක්ෂක මණ්ඩලයේ පද්‍ය හා ගාථා ගායන දෙවන ස්ථානය ලබාගෙන තියෙනවා. බලන්නක යාළුවනි. වගේම බුද්ධ ශාසන අමාත්‍යාංශය බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව සමස්ත ලංකා දහම් පාසල් සිසු නිපුණතා ඇගැයීම 2017 බේරුවල උතුර ප්‍රාදේශීය ශාසන ආරක්ෂක මණ්ඩලයේ පද්‍ය හා ගාථා ගායන නිපුණතා ඇගැයීමෙන් දෙවන ස්ථානය ලබාගෙන තියෙනවා. ඊළඟට ජාතික සාහිත්‍ය උළෙල 2016 බේරුවල ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ එක්ව සංවිධානය කළ පද්‍ය ගායනා තරඟෙන් තෙවන ස්ථානය හිමි කරගෙන තියෙනවා. ඊළඟට ප්‍රාථමික අධ්‍යාපන නිපුණතා තරඟ 2016 බේරුවල අධ්‍යාපන කොට්ටාෂයේ 4 වන ශ්‍රේණියේ සනුක සිත්සර ජනගී තරඟයෙන් දෙවන ස්ථානය ලබාගෙන තියෙනවා. බලන්නකෝ ඒකත් යාළුවනේ. හරි. අපි එහෙනම් යාළුවනේ යමුද? දැනමුතු සීයාගෙන් ලස්සනම ලස්සන කතන්දර අහලා බලමු. අපි එහෙනම් මේ අවස්ථාව දෙන්නේ දැනමුතු සීයට. ආයිබෝවන් මගේ පුතේ ඔක්කොටම බොහොම හොඳයි. අදත් ඉන්නවා ලස්සන ලස්සන ළමයි ටිකක් නේද? ඔය ගොල්ලෝ හැමදාම මේ රුවන්දොර වැඩසටහන බලනවා නේද? ඒකින්ද අදත් මං රුවන්දොර වැඩසටහනින් ලස්සන හොඳ කතන්දරයක් කියන්නයි යන්නේ. ඔය හිතුවක්කාර කට්ටිය, ඒ කියන්නේ ඔය කියන දේ අහන්න ඇති කට්ටිය, ලොකුවට ඉන්න කට්ටිය ඉන්නවා නේද, චණ්ඩිකම් පාන කට්ටිය, ඒ කෙනෙකුට වෙච්ච වැඩක් තමයි මං අද කියන්න යන්නේ නේද? වෙන අහලා තියෙනවද? මන් දන්නේ අහලා ඇති මේ ලොකු පුතාලා. එහෙම නේද? අපි කියනවා නේද, අලියෙක් එහෙම දැක්කොත් එහෙම ඕ අලියා පිටේ කටුතා කියලා එහෙම කියනවා නේද? ඉස්සර ඔහොම කතාවක් කියනවානේ. මමත් කියලා තියෙනවා පොඩි කාලේ ඔලියෙකුට ඕම කියලා. අලියා ඕම ඕම ගෑවා. මම දුවන්න තියාගත්තේ නැද්ද? ඔය අලියා පිටේ කටුස්සක් කියන කතන්දරේ තමයි මං අද ඔයාලට කියන්නේ. චණ්ඩියෙකුට වෙච්ච වැඩ. ඔන්න කැලේ හිටියලු හා පැංචෙකුයි වලස් පැංචෙකුයි ඉබි පැංචෙකුයි රිලා පැංචෙක් කියලා හිතන්න කොනේද? ගත්තු ඉන්නවන යාළුව යාළු. ඔය යාළුව ටික ඉන්න අතරේ හරි සමගියෙන් හිටියලු. දැන් ඔය ගොල්ලො හොඳ සමගියෙන්නේ ඉන්න නේද? ඉතින් ඔය සමගිය කඩන්න ඔය කැලේ හිටියා අදි පැංචෙක්. හරිද? එයා කැමති නෑ. එයා තමයි ලොක්කා, මන් තමයි මහප. බඩගෙඩිය ලොකුයි, හොඳයක් තියෙනවා. අර අහිංසක දත්තුන්ට හිරියට කරන්න පටන් ගත්තා. එහෙන් ගහනවා, මෙහෙන් ගහනවා, ගෙවල් කඩනවා, පන්නනවා. අර හා පැංචායියෝ යාළුව ටික හොඳවට ඉන්නවා. ඒකවත් ඉන්න දෙන්නේ නැහැ. සෙල්ලම් කරන්න ගියත් අර පොංචි සත්තු ටිකට අලි පැංචාවිල්ලා ඕම ඕම ඇවිල්ලා ඩොං ඩොං කියලා ගහනවා. හරි නරකයි නේද? ඉතින් මං කියන්නේ පුතේ එහෙම හොඳ නෑනේ. බඩ මහත තිබ්බට, ඇඟ ලොකු තිබ්බට අපි එහෙම චණ්ඩිකම් කරන්න හොඳ නෑ පුතේ. ඉතින් ඕක ඉවසාගෙන ඉන්න බෑ. සෙල්ලම් කරලා පැලක් හැදුවත් කඩනවා.
මොනවා හරි කෝම් පිටු ටිකක් ඉවත් කඩනවා. ඕකයි බලන් ඉඳලා ඉඳලා පූංචි කටුසෙක් ඇවිල්ලා කීවලු ඔයගොල්ලන්ට මං උදව් කරන්නම්. ඔය අලියා කවදාකවත් එන්නේ නැහැ ඕම් මං ඒ උදව්ව කරපුවාම ඔයගොල්ලන්ට ඕම් මතක තියෙන උදව්වක් කරන්නම්. හැබැයි මමත් ඔයගොල්ලන් එක්ක සෙල්ලම් කරන්න ගන්න ඕනේ කිව්වා. හාපංචා කීවලු අනේ බොහොම හොඳයි ඔයත් අපේ යාළුවෙක් කරගන්නම්. අපිත් එක්ක සමගියෙන් ඉමු. ඒත් ඉතින් මේ අලි පංච කරදරේ කවුද අපිට මේ කරලා දෙන්නේ නෑනුවෙ. කොච්චර කිව්වත් අහන්නේ නෑනුවෙ. එයා මේ කැලේ ලොක්ක කියලා හිතාගෙන ඉන්නවනේ. හරි. ඕන් එහෙනම් බලාගන්නකො කියලා දවසක් අලි පංචා එනවලු ඔහම කර කර එනවලු. අර යාළුවන්ට රණ්ඩු කරන්න එනවලු. ඒ බලන්නකො නේද? කොච්චර අපිට එහෙම ළඟට යන්න පුළුවන්ද නේද? බයයි නේද? බයයි ගහනවනේ. කටුස්සා මීසෙන් අලියා මෙහෙම අර තනකොළ අදිනවනේ. නේ කටුස්සා මීසෙන් ඇවිල්ලා බුස් කරලා හොඩේ අතර රිංගුවලු. අයියෝ කටුස්සාගේ ඇඟේ කටු කටුනේ. හොඩේ අතර රිංගාපුවාම අස්සේ ඉන්නේ උඩ කහනවනේ. කටු යනනවනේ. අලියා දුවන්න ගත්තලු හැමතැනම. අයියෝ මොකද්ද මේ කරන්නේ? අනේ අම්මෝ මට නම් ඉන්න බැරියෝ කියලා දුවන්න ගත්තලු. ඕම දුවනකොට දුවනකොට අලියාට හයියෙන් කිමුහමක් ගියාලු. හාචේක යාම කටුත්තා වීරික උඩාලු. නේද? හිමීතරෙන් කටුත්තා යාළුව ගාට ආවලු. අලි පැංචා එදා ඉඳන් අර අහිංසක යාළුවන්ට සමගියෙන් ඉන්න කට්ටිට කවදාකවත් රණ්ඩු කරන්න ආවෙ නැල්ලු. ආයේ කවදාවත් විපතක් වෙයි කියලා ආවෙ නැල්ලු. ඒකෙන්ද මං ඔයගොල්ලන්ටත් කියන්නේ යාළුවත් එක්ක හොඳට ඉන්න ඕනේ. රණ්ඩු කරන්න හොඳ නැහැ නේද? හොඳද පුතේ කතන්දරේ? අපි එහෙනම් දහම් ගුරු පියාණන් සමග කතා කරලිමු. දහම් ගුරු පියාණනි, මං හිතනවා අපේ සනුක පොඩි මල්ලි අපිට කලින් ගායනා කළ ජනගීය අනාගතාත්මක ජනගීයක්. මම කැමති අපේ රුවන්දොර බලන පුංචි යාළුවන්ට දහම් සම ආගාතාත්මක අනාගාතාත්මක කියන වචන දෙකේ තේරුම් කියලා දෙනවට. දැන් මෙහෙමයි පුතේ. මගේ දුව මුලින්ම අද වැඩසටහන පටන් ගත්තේ කවියක් කියලානේ. ඒ කවිය අපි වාදනය නොකලට තාලෙකට ගියා. සමහර අපේ යාළුවෝ හිතන්න පුළුවන් ඒක දැන් මීට ඉස්සෙල්ලත් කවියක් කිව්වනේ. ඒ කවියත් අපි හිතනවා තාලෙකට කිව්වට අර මුකුත්ම සංගීත භාණ්ඩයක් යොමු කරලා නැති හින්දා නැත්තම් බෙරයක් මොකක්වත් ගහලා නැති නිසා අපි හිතනවා ඒකට නිකන් තාලයක් නැහැ කියලා. නමුත් හිතෙන් පොඩ්ඩක් මැනලා බැලුවොත් ඒකට තාලයක් තියෙනවා. යම්කිසි ප්‍රමාණයකට නිකන් අපි තාලය තියෙනවා කියලා කියන්නේ අතින් තාලය තියෙනවා. දැන් අගාතාත්මක කියන එකට තමයි ඔය තාලයක් තියෙන ගීත වැටෙන්නේ. ඒ කියන්නේ අගාතය කියලා කියන්නේ පුතේ මෙහෙම තාලයක් අගාතය තියෙනවා. අගාතය තියෙනවා කියලා කියන්නේ මෙහෙම තාලයක් තියෙනවා කියන එක. එතකොට තාලයක් තියන්න අපි හදාගන්නවා මොකද්ද? බෙරයක් නැත්තම් තාලම් පොටක් මොකක්ම හරි දෙයකට තට්ටුවක් දාලා මේසෙකට හරි තට්ටුවක් තියලා කියනවනම් ඒකට තාලයක් තියෙන ගීතයක් බවට පත් වෙනවා. දැන් සමහර ගීත තියෙනවා දැන් සනුක පුතා ගායනා කරපු ගීත ඔයා දකින්න ඇති ගොඩාක් වෙලා ඇදිලා තියෙනවා. සමහරක් වෙලාවට ඒකට නිශ්චිත දුරක් නැහැ ඇදිලා තියෙන ප්‍රමාණයක් නැහැ. සමහර වෙලාවට ඒක එයාට හිතෙන තරම වෙන්න පුළුවන්. ඊට වඩා වැඩි වෙලාවක් වෙන්න පුළුවන්, අඩු වෙලාවක් වෙන්න පුළුවන්. මේකට නිශ්චිතවම අපිට තාලයක් කාලයක් ගත කරන්න වෙලාවක් කොච්චර වෙලාවක් යනවද කියලා අපිට කියන්න බෑ. ඉතින් අන්න ඒ නිසා ඒකට කියනවා අනාගතාත්මක ජනගී කියලා. අපි ඔය කවියක් ගත්තාම දැන් අපි හාමුදුරුවරු බණ කියනවනේ. එතකොට ඒ ගත්තත් තාලයක් නැහැ. හැබැයි තාලයක් තියෙන කවි බණත් කියනව නේද? අන්න එතකොට ඔය දෙකම මේ ජනවහර තුල තියෙනවා. ඔන්න මතක තියාගන්න පුතේ, අපිට මෙහෙම අතින් තාලයක් තියන්න පුළුවන් නම් ඒ ජනගීයට අපි කියනවා අගාතය තියෙනවා කියලා. ඒකට අගාතාත්මක කියලා කියනවා. තාලයක් තියන්නේ නැතුව ඇදීලා තියෙන සමහර කොටස්, වැඩිපුරම ඇදෙන කොටස් තියෙන ජනගීතවලට අනාගතාත්මක ජනගී කියලා කියනවා. ඔන්න ඔය විදිහට ඕගොල්ලෝ දැනට මතක තියාගන්න ඕක තමයි ක්‍රමය. ඔන්න ඉතින් අදත් අපේ රුවන්දොර වැඩසටහන අවසානය කරන්න කාලය ඇවිල්ලා. ඊට ප්‍රථමයෙන් අපි දහම් ගුරුතුමාගෙන් අහමු අපේ පුංචි යාළුවෝ කොහොමද ගුරුතුමාගේ ඇකඩමියකට සම්බන්ධ වෙන්නේ කියලා.
දහම් ගුරු පියාණනි ගුරු පියාණන්ගේ රංගායතනෙට අපේ රුවන්දොර වැඩසටහන බලන පුංචි යාළුව ආසති සම්බන්ධ වෙන්න. අපේ පුංචි යාළුව කොහොමද සම්බන්ධ වෙන්නේ? ඔව් පුතේ. ඇත්තටම මම අර මුලින්ම කිව්වා වගේ ගායනය, වාදනය, ඒ වගේම බෙර සෑම සංගීත භාණ්ඩයකටම දක්ෂතාවය තියෙන දරුවන්ට සහ දක්ෂතාවය නැති දරුවන්ට ඕගොල්ලෝ කැමති මොන සංගීත භාණ්ඩයක්ද ඉගෙන ගන්න ඒක මට කියලා දෙන්න පුළුවන් තැනට මම දරුවන්ව හදන්න උත්සාහ කරපු ආයතනයක් සහ ජීවිතය හදන්න පුළුවන් කරන්න හදන්න උත්සාහ කරපු ආයතනයක් විදිහට තමයි මම මගේ ඇකඩමි එක ඇත්තටම හඳුන්වන්නේ. මොකද මියුසික් විතරක් ඉගෙනගෙන වැඩක් නැහැ. අපේ ජීවිතෙත් හදාගත්තොත් තමයි මියුසික් හොඳට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මගේ ඇකඩමි එකට සම්බන්ධ වෙන්න පුළුවන් මට දුරකථන අංකයක් දෙන්න පුළුවන් මේ විදිහට 0.7881.570 කියන අංකයට ඇමතුමක් දීලා අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මගේ ආදරණීය දරුවන්ට කියන්නේ උත්සාහ කරන්න මහන්සි වෙන්න මේ අපේ දේවල් රැකගන්න ජන සංගීතය වගේ තවත් ගොඩක් දේවල් රැකගන්න උත්සාහ කරන්න මංගාවට ආවත් තව ගුරුවරු ගාවට ගියත් හැම ගුරුවරයෙක්ම ගන්නන්නේ හොඳ දේවල් කාගෙන් හරි හොඳ විදිහකට හොඳ දෙයක් ඉගෙන ගන්න කියලා කියන්නේ මගේ ගාවට මෙන්න කියන එක නෙමෙයි හොඳ ගුරුවරයෙක් හොයාගෙන ඒ හොඳ ගුරුවරයන්ගේ ආభాෂය ලබාගෙන ජීවිතේ ඉස්සරහට මේ සෞන්දර්ය ගෙනියන්න කියලා තමයි මම කියන්නේ. දහම් ගුරු පියාණන්ගේ රංගායතනයේ සිටින අපේ පුංචි දක්ෂයොත් එක්ක ආයෙත් මේ බලාපොරොත්තුෙන් අදට ආයිබෝන් කියන ස්තුතියි. දහම් ගුරු පියාණන්ගේ ගුරු සෙවණ ඉගෙන ගන්න සනුක සිත්සර මල්ලිට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි මල්ලි. ඒ වගේම කීබෝඩ් වාදනයෙන් සහය වූ අශාන් මනෝජ් අයියටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි අයියේ. ඒ වගේම අපේ පුංචි යාළුවන්ව හැමදාම පුදුම කරන සුමංගල මාමටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ස්තුතියි මාමේ. එහෙනම් යාළුවනේ ඔයාලා ගයන්න, වයන්න, නටන්න, රඟන්න දක්ෂ නම් එන්න අපේ රුවන්දොර වැඩසටහනට. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ නම, වයස, පාසල, ඔයාලා සතු දක්ෂතාවය, ඔයාලව සම්බන්ධ කරගත හැකි දුරකථන අංකයකුත් සඳහන් කරලා අපිට අයිතුම් පතක් එවන්න. ඒ වගේම අපේ පුංචි යාළුව චිත්‍ර අඳින්න දක්ෂයි නේද? එහෙනම් තමන් කැමති මාතෘකාවක් යටතේ චිත්‍රයක් ඇඳලා චිත්‍රය පිටුපස නම, වයස, පාසල, මාතෘකාව ලියලා අපිට එවන්න ඕනේ මෙන්න මේ ලිපිණයටයි. නිෂ්පාදක රුවන්දොර වැඩසටහන බෞද්ධ රූපවාහිනී නාලිකාව ආර්.ජී. සේනානායක මාවත කොළඹ 7. ලියාගත්ත නේද? නිෂ්පාදක රුවන්දොර වැඩසටහන බෞද්ධ රූපවාහිනී නාලිකාව ආර්.ජී. සේනානායක මාවත කොළඹ 7. ලැබෙන සතියේ මේ වගේම ලස්සන වැඩසටහනක් අරගෙන මේ බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. ඔබ සැමට තෙරුවන් සරණයි.